Happy birthday to you. Happy birthday to you. කවුද මාසෙකට කලින් අපි ගාවට ආවේ? කවුද? කවුද පිංචු පේසා? මොකද මේ? කාගේද අද උපන්දිනේ? කාගේද අද බර්ත්ඩේ එක? පිටනෙන්ද දෙන්න ගවුද? මේ වෙනකම් පොඩි කොළු පෙටෙක් වගේ හිටියේ. මොකද කියන්නේ? හැදියාව අන්තිමයි. ගෑනු ළමෙක් වගේ හැදියාව අන්තිමයි. Hai anyo ලස්සනයි. Hai වන්දන කන්දන්නේ වුණේ කරන්නේ ලස්සනයි. Happy birthday to you. Happy birthday to you. Happy birthday to little Elba. Happy birthday to you. Yeah, Masya. Ko, I'm may tati pimuda. 1, 2. Okay. Okay, okay, Mona. ඉතින් කොහොම හරි දැන් එල්බි බබා අපි ගාවට ඇවිල්ලා මාසයක් වෙනවා. අවුරුද්ද 30 අපි ලස්සන ඇඩ්වෙන්චර්ස් ගොඩක් කරලා. කොහොමද මේ පෝසින් එක? මේක තමයි අපි දෙන්නගේ ජීවිතේ ලස්සනම නේ. මාසෙ ගෙවිච්ච ඒ හැම දෙයක්ම ඉතින් එල්බි බබාට ස්තුති වෙන්න තමයි අපි ගාවට ඇවිල්ලා මාසයක් ගියා කියලා හිතා ගන්නවා. කියලා වැඩක් නැහැ. කොහොම හරි අපි ලස්සන ට්‍රැඩිෂන් එකක් පටන් ගන්න හිතුවා. මොකද අපේ චූටි අපේ ට්‍රැඩිෂන්ස් තියෙනවානේ. දැන් චූටි එල්බිත් එක්කත් අපි ඒව පටන් ගන්න තියෙන්නේ. මේ වගේ එයාගේ හැම අවුරුද්දක් වෙනකම්ම හැම මාසෙකම තියෙන අපේ මොකද කියන්නේ මන්ත්ලි බර්ත්ඩේ එකකට. මොකද චූටි දේවල් එන්ජොයි කරන එක තමයි අපි දෙන්නගේ තිබ්බ හැමදාම ලස්සන දේ මම හිතන්නේ. ඉතින් මීටදී චූටි දෙයක් නැහැ නේ. ඒක එන්ජොයි කරමු. කොහොම හරි අපි යාට අපි දෙන්න එයා ගැන හිතන දේවල් මේ මාසේ ස්පෙෂල් දේවල් විශ් එකක් එතකොට කවදා හරි ලොකු වෙලා කියවයි. අනේ මේ ලස්සනට ඉන්නේ. ඒ කියන්නේ මෙහෙම ඉන්නේ නැහැ. ජීවිතේට මෙහෙම ඉන්නේ නැහැ. අපි හොම්මම් පෙන්නමුද? කියන්නේ අම්මා වගේ කැමරාව ඔන් කරපු ගමන් ලස්සනට ඉන්න කෙල්ලෙක්. තනං කිය. ඒක අපි දෙන්න වෙනවා. ඕකේ තනං කිය. කොහෙන්ද තනං කියලා. Okay. මාරුවෙන් මේ රිලැක්ස් කරගත්තේ. මේ ඔක්කොම මෙතන සෙටප් එක හදාගෙන රෙඩි කරගෙන මේ මොන බෙරි කරන්නේ? අන්න ලස්සන යන්නේ. කෙල්ල කොහොම හරි එන්නේ ලස්සන එනවා. කෙල්ලෙක් වගේ පේනවා. දැන් තමයි කෙල්ලෙක් වගේ පේන්නේ. මොකද මේ වෙනන් ඉතින් මම කලින් කොළු පෙටියෙක් වගේ. චුටි කොළු පෙටියෙක් වගේ මං වගේ. කොහොම හරි අපේ දැන් මෙයා මේ රිලැක්ස් එකේ ඉන්න එකේ chance එක අරගෙන මැත් එක ෆොටෝ ටිකක් ගහ ගන්නවා. Okay. නැත්නම් ගණන් උස්සලා ඊට පස්සේ අනාගත ඒ අතරතුරේදී ඊට කලින් අපි ලස්සනට ක්ලිප් එකක් ගන්න හිටිය අපි කිරිබත් කරනවා. අපේ මේ සිටුේෂන් එකේ හින්දා ක්වික් පෙන්නන්න. Okay. අම්මි නදී අම්මි කිරිබත් හදලා අපිට උපන්දිනේ වෙනුවෙන්. Okay. හොඳයි අම්මා කෙනෙක් වගේ ඉම්ප්‍රූව් වෙනකම. Okay. අපිට කිරිබත් තියෙනවා. Thank you. ලස්සන ඔකේෂන් එකක් නේ. Yes. හා එහෙනම් ආයේ happy birthday. Happy birthday සුටි අම්මි. එල්බි බබා. Happy birthday. මාසේ. අපි වෝක් එකක් දාන්න ෆ්ලෝරන්ස් වලට ආවා. මේ පැත්තෙන් දුවම පේනවා. අර පැත්තෙන් පොන්තේ වැකියෝ පේනවා. ගඟ තියෙනවා. So beautiful. ඉතින් guys මෙයා හම්බෙච්ච සිටි එක. යාළුවා සිටි වෙන්නන්න. අද තමයි ලස්සනට කියන ඉර පායලා මෙච්චර ලස්සන දවසක් ආවේ. ඒ කියන්නේ මෙයා හම්බ වෙනකොට පස්සේ අද නේ බබා. ඔව් ඒ කියන්නේ මේ ටිකේම අවුව තිබුණා. මේක කෙලිම සමර් ඩේ එකක් වගේ. අපි ආව ෆිසිකලි සූදානම් කරන අපේ ලස්සන ට්‍රැවල් එකට. ඔව් මොකද තව සතියක්වත් නැහැ. අපි මෙයාව ලස්සන ට්‍රැවල් එකක් එක්ක අයනවා. ඒ කියන්නේ ඕගොල්ලන්ට ලස්සන ට්‍රැවල් බ්ලොග් එකක් බලා ගන්න පුළුවන්. I'm super excited. අපේ බර්ත්ඩේ girl. Yay! Okay, දැන් අපි මෙහෙම ඉස්සරහට යන්. ලස්සන දවසක් guys. මේ පෙන්නේ මෙතනින් එහාට ලෝක ප්‍රසිද්ධ පොන්තෙවේකියෝ කියන පාලම. ඊට පස්සේ මෙන්න මෙතනින් පේනවා ෆ්ලෝරන්ස් දුවම පල්ලිය. මේ තියෙන්නේ. Okay. නදී අරහෙන් යනවා.
චූටි බබාගේ ෆස්ට් බර්ත්ඩේ මන්ත් එක අපි කොහොමද තව ස්පෙෂල් කරන්න ඒක ලස්සන මතකයක් වගේ අපිත් එක්ක තියාගන්න අපිට හම්බෙච්ච ලස්සන gift එකක් යූස් කරන්න තීරණය කරා. මෙන්න මේක හම්බෙලා අපිට සති දෙකක් විතර වෙනවා. ඉතින් අපි තියන් හිටියා පළවෙනි මාසෙ පිරෙද්දි අපි මේ වැඩේ කරමු කියලා. ඕකේ. අපිට පෙන්නන්න මෙතන ප්ලීස්. මොකද්ද තියෙන්නේ කියලා. ඕකේ. මෙතන තියෙනවා ලස්සන බබෙක් නෙමෙයි ලස්සන කිට් එකක්. මැටි තියෙනවා, මැටි චප්ප කරන්න රෝලක් තියෙනවා. and ප්‍රධාන මැටීරියල් එක ඉන්නවා දැනට නිදි. තාමර නිදි. තව ටිකකින් හැරලා යන්න ලොකු ඉඩක් තියෙනවා. මේ ෆ්‍රේම් එකට මේ මැටි දාලා තද කරලා මෙයාගේ කකුලේ print එකයි අතේ print එකයි තියලා මෙතනට යාගේ ලස්සන ලස්සන ෆොටෝ එකක් දාන්නයි තියෙන. ඉතින් අපි ඒකට අපේ ප්‍රියතනන්ද ස්පොන්සර් මේක අපිට ෂුට් වෙලාවකට දෙනවා යාගේ ඉන්ස්ටා එකේ ලස්සන ෆොටෝ එකක් ලං කරලා පෙන්නන්න යාට ලොකු වෙලා මේක බලා ගන්න. ඕකේ. වන්දර ආවනේ. හරි. ඊට පස්සේ එක එක ඒවා ගොඩක් තියෙනවා. මම මේ ටික නන්ද කියලා තිබුණේ නෑ. මේ ඩේස් ගාන ලියලා ඩෙකොරේට් කරලා අරවන්න මේ වගේ. හරි. ඒක අපි ෂේප් එකේ කරමු. නැති එක්කයි තවත් අන්බොක්සිං වීඩියෝ එකක්. ඒකයි අපේ ලස්සන gift එකක් ලැබුණා. ඒක මොකක්ද කියලා තවටින් කියමු නේද? ඔව් අපි ඒක පස්සේ පෙන්නමු. ඒක සර්ප්‍රයිස්. ලංකාවෙන් ආවේ. ටියුටෝරියල් එකක් මොකුත් නැද්ද? මම මේක අරින්න ඕනේ නේ. ඕකේ. ඒක මට දෙන්න. උලන්නේ. අපි දැන් මේක මෙහෙම කරමු. මෙතන චුට්ටක් පිළිවෙලක් කරගෙන කකුලේ print කරද්දි නැවත හමු වෙමු. ඕකේ මේක මෙහෙම තියෙන්නේ. මේක නදී තමයි කරනවා. දැන් මේ නදීට වැඩේ හරිය ගියන් නැති වුණාට තමයි මට දුන්නේ වැඩේ කරන්න. මේකෙන් වැඩේ. හරිද මන් දුන්නට වඩා මගෙන් ගත්තා ටික. ඉතින් වැඩේ අනාගත නදී. ඊට පස්සේ මෙහෙම දැන් ගානට අපි දාගන්න. හරිද? දාගෙන අපි ආයෙත් මේ දෙකම හයි කරලා ඔක්ක වෙනනයි කරන්නේ. මෙහෙම. හැබැයි හරි වැඩේ හරි. චිරන්තනයි බෝඩ් එක ලස්සනට රෙඩි කරගත්තා. දැන් අපි පැය ගානකට පස්සේ අපි ඒක try කරා ඒක. ඕකේ. අපේ මොඩල් චුට්ටක් කොලැබරේට් කරන අවුල්. ගරන් ඉන්නේ නෑනේ. ඒ හින්දා මේක කරන්න අමාරුයි. ඒ හින්දා අපි try කරනවා. මම නිදි කරවල ඉන්න ඕනේ. හරිද? නිදි මොකද නැත්තම් මේකට හීරනවා. හරිද? නිදි කරවල එයාගේ අත හොරෙන් අරන් කරන්න. බොරුවක් කරන්න කියන්නේ. කො දවස් දෙනවද අපිට? අපි try කරමු. ඕකේ. හොරෙන් try කරමු. ආවනලවන්ද? මේ අතට මේ කල්ලා යන්න මාත මේ කරන්න. මූණත් යයි වගේ. නෑ යාගේ මේ අත තියෙන විදිහට එන්නේ නෑ. මේ මෙහෙමනේ තියෙන්නේ. හර උඩු බෙලේ තර හරවලා. හරි. අන්න. ඕකේ ඔය ලෑන්ඩ් කරන්න යන්න. ඕකේ. හරි හරි. අයියෝ මොකද මේ වෙන්නේ මට? මොකද මේ මට? ඕකේ. we have this. ඕකේ. මේ අතවලන මොකද්ද මේ වුනේ කියලා. හරි දැන් අපි ලෙග් මගේ මාළේ අල්ලගෙන. ඕකේ. ඕකේ ලං වෙන්න. කකුල ලේ. දැන් අය අම්මෝ. අම්මයි තාත්තයි වද දෙන්න. පොඩක් වනේ නලවන්න. ගයිස් කකුල පිස්සුවක්. නල. කකුල. ඕකේ කකුල වන්දරන් උරුම් පුට්ටු කරනවා. ආලේ. මාළේ අල්ලගෙන. හරි. ඔන්න. 1 2 කො හොඳට අඩිපතුල තව රිදෙන් නෑ රිදෙන් නෑ ඒක සෝෆ්ට්. ඕකේ මේ මරෝ සීන් එකක් තියෙනවා. හරිද? රතුයිනේ. හරිද? මෙහෙම ඇඟිල්ල මෙහෙම කරගම සුදු වෙනවා. කොහෙන්ද මේස් එක? ඕකේ දැන් අපිට මේකේ ෆොටෝ එක ගන්න තියෙනවා. මම ආසාවෙන් ඉන්න කොටසක් ෆොටෝ එක ගන්න. ඉතින් ඔබ්වියස්ලි අnder බෝනික්කා මම ෆොටෝ එක මට කොහෙන්ද අතට? ඕකේ අත තමයි සුපිරියටම ආවේ. අත නෙමෙයි කකුල. ඒක තමයි ඉතින් කියන්නේ.
කොහොම හරි දැන් ඇඬුවට මෙයා ලොක් වෙලා ඉතින් අම්මයි තාත්තයි මෙහෙම අද දීලා හරි මේ කරපු දෙයෙන් සතුටු වෙයි කියලා මම හිතනවා. අපි කොහොමද මේ ෆොටෝ එක ගහන්නේ? මම ගන්න. මෙත් එක්ක. නෑ මෙයා තනියෙන් පේන එකක් ගන්න ඕනේ. Travel එකට ලෑස්තිද? Travel එකට ලෑස්තිද? මේ බඩු හැව. ඕකේ කෙල්ල පරිස්සම් කරගන්න ඕනේ. අපි හිතනවා අපි හරියට කරා කියලා. දැන් මේකෙන් දෙපා ෆොටෝ ගන්නනේ. මොකද අපි කලින් ෆොටෝ එකක් ගහලා බැලුවා ෆොටෝ එක ආවේ නැහැ. අපි දැන් නෑ ඒක තාම හරියට කරන්න. ඊට පස්සේ ඒක අරගෙන අපි මෙතන ඔව් attach කරනවා. නලවන්න ඕනේ. ඔව්. මොකද නෑ තාම. Okay, අපි මේක it's coming. අපි මේක හිමීට එනවාද? yes. බලන්න. අපි වැඩක් කරත් ඉතින් ආයි අම්මට සිරිය. ඩයල් එක. ඉන්න විදිය. හිමීට අය මූඩ් එක වදා. දැන් මෙහෙම ගොඩක් චූටි ළමයි ඉන්නේ ලස්සනට hina වෙලානේ. අපේ කෙනා 99ම ඔරෝගෙන මෙහෙම ඉන්නේ. දැන් චුට්ටක් එහෙම තමයි ඉන්නේ ඉතින්. ටඩා ෆයිනල් රිසල්ට් එක බොහොම අමාරුවෙන් ඒක ගත්තේ අර මේ කොහොමද කියන්නේ කැනීම් කරද්දී රයිනෝසිරස් ලගේ අර මේවා හොයන්නේ සංඥාවනේ පොසිල හොයන්නේ ඒ වගේ තමයි අපිට මේක හොයන්න වෙන්නේ. ඒක හරිය දැන් අපිට අතකුයි කකුලකුයි තියෙන චූටි කාලේ print කරගත්තා. ෆොටෝ සහ ෆොටෝ දෙකක් ගන්න ඕන. ෆොටෝ දෙකක් ගන්න ඕන නැත්නම් මේ ෆ්‍රේම් එකට ගන්න හිටින්නේ නැහැ එක ෆොටෝ එකක්. ඔව් ඒක so cute. done. අර 90 ගණන් වල ළමයින්ගේ ගහපු ෆොටෝ වගේ ඉන්ස්ටන්ට් එෆෙක්ට් එකත් එක්ක කොහොමද මේකේ තව තියෙන නම වයස ඒ දේවල් ටික ලියන්න ඒක චිරන්තරයි ලස්සන පස්සේ ලව් කරයි අපිට අන්බොක්සිං එකක් කරන්න තියෙනවා ඒ අතරතුරේදී මෙන්න මේ ටෙඩි හවුස් එකෙන් අපිට එවපු gift එක අපිට කියන්නේ චූටි එල්බිට එවපු gift එක රාමුතු මල්ලියා ටෙඩි හවුස් එක ඕපන් කරන්න කලින් අපිට රාමුතු මල්ලියව දාන්න ඉතින් අවුරුදු ගානකට කලින් අවුරුදු 3 4කට කොහොමද? ඒ කියන්නේ Binario 12 හින්දා හම්බෙච්ච තවත් ලස්සන යාළුවෙක්. අවුරුදු 3 4කට විතර කලින්. ඉතින් දැන් එයා ටෙඩි හවුස් එක දාගෙන අපිට ටෙඩි කෙනෙක් කියලා තියෙනවා. ඉතින් අපි තීරණය කරා මේක චුටි බබාගේ බර්ත්ඩේ එක දවසේම ඕපන් කරන්න. It's so cute. Are you ready? මගේ ටෙඩි. එහෙම ගොඩාක් ආසයි. මට ඩලකුයි. ඒ මූණ තමයි මට ඩලකුයි. යේ ටෙඩි හවුස් එකේ බබල් ටී ටෙඩි. Okay. තාඩේ කාලේ මලකුයි මට. කොහොමද? Thank you so much රම්මුතු. තරිඳු කියලා මම කියන්නේ. Guys, follow කරන්න යන්න ඒ පැත්තේ ගියොත් ටෙඩි හවුස් එකට ලස්සන gift තියෙනවා ඔයගොල්ලන්ට ගන්න ටෙඩි බෑස්ලා වගේම ටොපි චොක්ලට් අරවා මේවා ගොඩක්. Okay. එහෙනම් අපි vlog එකත් මෙතන ඉවර කරමුද? ඔයගොල්ලෝ keep in touch guys මොකද අපි තව ටික දවසකින් මේ vlog එක කරලා ලස්සන travel එකකට පිටත් වෙනවා. හරියටම එල්බි බබාගේ first travel එක comment section එකේ try කරන්න guess කරන්න අපි කොහෙද යන්න හදන්නේ කියලා. අපිට super special place එකක් එල්බිට ලස්සන travel එකක් වෙයි කියලා හිතනවා. ඉතින් real travel එක. ගොඩක් දුරට ලබන සතියේ ඊළඟ සතියේ වගේ ඉඳලා ඔයගලන්ට පොඩි updates Instagram එකේ ලැබෙයි. එහෙනම් guys අපි යන්න. love you so much අපිත් එක්ක අපේ මේ experience එක share කරගන්නවට. Bye. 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 Muna.